ඉතින් යාළුවනේ ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් විත් චමුදු YouTube channel එකෙන් එන තවත් වීඩියෝ එකක් එක්ක. මම අද කියලා දෙන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකෙන් YouTube channel එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මේ YouTube channel එක හදන්න කලින් ඔයා අනිවාර්යෙන් Gmail account එකක් හදාගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද Gmail account එකක් හදාගන්නේ කියලා. Gmail account එකක් හදාගන්න ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට ලේසිම ක්‍රමය තමයි ඔයාගේ YouTube app එකට මේ විදිහට යන්න. ඉතින් මේ YouTube app එකට ගියාට පස්සේ මෙතන ඔයාලට තියෙනවා මෙන්න මෙතන icon එකක් බලා ගන්න පුළුවන්. ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ අකුරු ටික උඩ ඔයා එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන ලකුණක්. ඒ ධන ලකුණ උඩ එකපාරක් ටච් කරගන්න. ඔයාට මේ විදිහට යන්න බැයි නම් ඔයාගේ settings වලට ගියාම බලා ගන්න පුළුවන් accounts කියලා එකක්. එතනින් ඔයාට මේ account එක හදා ගන්න පුළුවන්. දැන් ඔයාගේ phone එකේ password එක හරි pattern එක හරි ගහන්න කියලා එනවා. ඉතින් ඔයා phone එකේ password එක හරි pattern එක හරි මේ විදිහට ගහ ගන්න. ඊට පස්සේ මේ විදිහට check in info කියලා එකක් වැටෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් create account කියලා එකක්. ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ එකක් එනවා. එතනින් ඔයා for myself කියන එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ මුල් නම ගහ ගන්න. මම මේ විදිහට මගේ මුල් නම ගහ ගන්නවා. ඊට පස්සේ යටට ගහන්න ඔයාගේ අවසාන නම. මම මේ විදිහට මගේ අවසාන නමත් ගහ ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා next කියලා එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ උපන්දිනය ටයිප් කරගන්න. මම මේ විදිහට මගේ උපන්දිනය ටයිප් කරගන්නවා. මෙතන අවුරුද්ද දෙන්න ඕනේ, මෙතන මාස දෙන්න ඕනේ, මෙතන දවස දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා ගැහණුද පිරිමිද කියලා දෙන්න ඕනේ. මෙතනින් මම මේල් කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් next කියලා එකක්. ඒක ක්ලික් කරගන්න. මම දැන් මේ next කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයා කැමති account එකක් තෝරගන්න. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් නම් කිහිපයක් තියෙනවා. dulnitha chamudu 155 gmail.com, chamudu dulnitha 52 gmail.com කියලා. මම මේ chamudu dulnitha 52 gmail.com කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයා මේකට password එකක් type කරගන්න ඕනේ. මම මේ විදිහට password එකක් type කරගන්නවා. මම මේ විදිහට FTRE3546789 කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක දෙන්න ඕනේ. මේක ඔයා ෆෝන් නම්බර් එක දෙන්න කැමති නැත්නම් මෙන්න මෙතන තියෙන skip කියලා එකක්. ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා next කියලා එකක්. ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන යටටම ගිහම තියෙනවා I agree කියලා එකක්. ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාගේ Google account එක හැදිලා ඉවරයි. දැන් ඔයා YouTube එක ආයෙත් මෙන්න මෙතෙන් යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදාගත්ත account එක. ඊට පස්සේ මෙතන ටච් කරගන්න. මෙතන මම හදාගත්ත account එකේ නම වැටෙනවා. ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ආයේ ඔයා මෙන්න මෙතෙන් ආපහු යන්න. ඊට පස්සේ මෙන්න මෙතන ක්ලික් කරගන්න. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන your channel කියලා එකක්. ඒක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ channel එකට නමක් හදා ගන්න ඕනේ. මම මේ විදිහට නමක් දෙනවා. මේ විදිහට මම chamudu dulnitha කියලා දැන්ටවත් වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ save කියලා එකක්. මම ඒ save කියන එක උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ
මෙන්න මෙතන ඔයාලට වැටෙනවා create channel කියලා. එතනින් පොඩ්ඩක් ඉන්න වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන profile එකක් දාගන්න. මම මේකට profile එකක් දාගන්නවා මගේ channel එකට. මම මේකට මෙන්න මේ profile එක දාගන්නවා. ඔයාලට මේකට කැමති profile එකක් දාගන්නවා. මේක cartoon එක profile එකක්. මෙතනින් බැක් වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන් ආවහම මෙන්න මෙතන අයිති තියෙන your channel කියලා එකක්. ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙන create channel කියලා. ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන message එකක් එන්න ඇති channel created කියලා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අපහු යනවා. ඊට ඔන්න බලා ගන්න පුළුවන් ඔයාගේ YouTube channel එක මෙන්න මේ විදිහට. මම මේකට වීඩියෝ අප්ලෝඩ් කරලා නැති හින්දා ඔයාලට කිසිම දෙයක් පේන්නන්නේ නැහැ. මෙතන ඔයාලට වීඩියෝස් ගන්න, subscribers ගන්න එහෙම බලා ගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දුන්නේ කොහොමද Google account එකක් පාවිච්චි කරලා YouTube channel එකක් හදාගන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපේ channel එක subscribe කරන්න.